මේ ආහාර ලබා ගැනීම, නිද්‍රා නිදා ගැනීම, ඒ වගේම බිය ඇතිවීම, තමන්ගේ වර්ගය අවබෝධ කිරීම මේ කාරණා වලින් ත්‍රිසංගත සත්‍යයනොත් මිනිසුන් වන අපි අතරත් වෙනසක් නැහැ. අපි අතර තියෙන එකම වෙනස තමයි මෙහි අවසානයේ සඳහන් කරනවා ධර්මේහි තේසා මදිකෝ විශේෂෝ ධර්මේන හීනක් පසුබිස් සමාන. ධර්මානුකූල ජීවිතය ගත කිරීම පමණයි මිනිසෙකු තුල තියෙන ඊතා සුවිශේෂ වූ කාරණාවන්. එනිසා අපි මිනිසෙකු හැටියට ඇත්තටම වස්ත්‍රාභරණ හැන්දට ඒ වගේම අපි ආහාර අපි අනුභව කළාට පිළිවෙලකට ඒ වගේම අපි සුඛෝපභෝගී වාහනවල ගමන් කළ පමණින්ම අපි මිනිස්සෙක් බවට පත් වෙන්නේ. අපිට වැරදුණු තැන අන්න එතනයි. අපි බොහෝ දුරට මේ සමාජයේ මිනිස්සු මනින්නේ මේ භෞතික කාරණාවන් පදනම් කරගෙන. හැබැයි භෞතික කාරණාවන් නෙවෙයි මිනිසයා මනින සාධකයේ වෙන්නේ. මිනිසයා මනින සාධකයේ වෙන්නේ මේ උතුම් මනුස්ස ගුණධර්ම. එනිසා කවුරු හරි තමන්ගේ ජීවිතය තුළ මේ මනුස්ස ගුණධර්ම එකින් එක පෝෂණය කරගෙන තිබෙනවා නම් ඇත්තටම ඔහුගේ ජීවිතය හරි අර්ථාන්විත ජීවිතයක් බවට පත් වෙනවා.